iBoon කියලා පිළිගන්නවා හිරුටෙක් YouTube channel එකකින් ගෙන තවත් එක වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ ෆෝන් එක කොහොමද වෙබ් කැමරාවක් විදිහට ඔයාගේ ලැප්ටොප් එකත් එක්ක එහෙම නැත්නම් ඔයාගේ ඩෙස්ක්ටොප් කම්පියුටර් එකත් එක්ක පාවිච්චි කරන්න කියලා. ඉතින් සමහර ලාවට ඔයාගේ ලැප්ටොප් එකේ වෙබ් කැම් එක වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒකේ ක්වොලිටි එක නැති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඩෙස්ක්ටොප් එකක් පාවිච්චි කරනවා වෙබ් කැම් එකක් නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවකට ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එක හරවා ගන්න වෙබ් කැම් එකක් විදිහට ඒකලා ඒක වෙබ් කැම් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට Zoom meetings වලදී එහෙම නැත්නම් තව assignments වලදී එහෙම නැත්නම් තව interviews වලදී වගේ දේවල් වලදී මේක පාවිච්චි කරලා ඔයාට පුළුවන් ෆෝන් එක හරහා ඔයාට කැමරා එක ඕපන් කරගෙන ඒක වෙබ් කැම් එකක් විදිහට පාවිච්චි කරන්න. ඉතින් ක්‍රම කිහිපයක් තියෙනවා මේකට. මම මේ ක්‍රම කිහිපෙම කතා කරන්නම් ඕගොල්ලොත් එක්ක. පළවෙනි එක විදිහට තමයි තියෙන්නේ මුලින්ම ඔයාගේ ෆෝන් එකේ සමහර වෙලාවට මේ ඔප්ෂන් එක තියෙන්න පුළුවන්. එහෙම වුණොත් අපිට ඉස්සරහට පොඩි softwares පාවිච්චි කරන්නේ නැතුව මේක කරගන්න පුළුවන්. ඒක තියෙනවද නැද්ද කියලා ඔයා හරියටම බලා ගන්න ඕනේ. ඒක බලා ගන්න නම් ඔයා ඔයාගේ data cable එක හරහා ඔයාගේ කම්පියුටර් එකට plug කරාට පස්සේ මෙන්න මේ විදිහට උඩින් එනවා settings කියලා එකක්. ඒ කියන්නේ plug කරාට පස්සේ ෆෝන් එකේ එනවා settings කියලා එකක්. එතකොට ඔයාලට ගිහින් බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා transfer photos files charge only ද මෙතන reverse charge කියලා එකක් තියෙනවා. ඊට පස්සේ input midi කියලා එකක් තියෙනවා. දැන් මේකේ webcam කියන එක නැහැ. සමහර ෆෝන් වල ඒක තියෙනවා use as webcam එහෙම නැත්නම් use as camera කියලා එකක්. ඉතින් ඒ විදිහට ඒ ඔප්ෂන් එක ඔයාලට පුළුවන් ඒකෙන් තෝරගන්න. එහෙම තෝරාගෙන ඉතින් මේක මේ විදිහට cam එකක් විදිහට ඊට පස්සේ privacy කියන එකට ගිහිල්ලා settings වල ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනදී ගිහිල්ලා කැමරා කියන එකට යන්න. කැමරා කියන එකේදී මෙතන device එක ඔයාගේ ගත්තා කියලා පෙන්නයි. එතකොට ඔයාලට තෝරන්නේ ලැප් එකේ තියෙන එකද එහෙම නැත්නම් ඔයා මේකේ ගත්ත device එකද කියලා. එහෙම නැත්නම් ඔයාගේ device එකක් ඇත්තෙම නැත්නම් ෆෝන් එකේ cam එක webcam එකක් විදිහට වැඩ කරනවා. ඒක එතකොට select කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා open කරලා app එකක් ඒක හරහා ඔයාට අවශ්‍ය විදිහට පාවිච්චි කරගන්න පුළුවන් හැකියාව තියෙනවා ඊට පස්සේ. ඊළඟට කතා කරන ඔප්ෂන් එක තමයි මම එකක් හරහා මේක පාවිච්චි කරන්න කොහොමද කියලා දෙන්නම්. ඒකට මුලින්ම ඔයාගේ ෆෝන් එකට ගිහිල්ලා Play Store එකට යනවා. මම අද කියන app එක තමයි මේ Droid Cam කියන එක. ඒක තමයි ටිකක් ප්‍රසිද්ධ විදිහට තියෙන්නේ සහ වැඩි දෙනෙක් පාවිච්චි කරන්නේ. තව ඕන තරම් applications තියෙනවා. ඔයාට පුළුවන් ඒකෙන් හොඳ එකක් බලලා තීරණය කරන්න. ඉතින් මේ විදිහට Droid Cam කියන එකක් තියෙනවා. ඒකේ තියෙනවා use your phone as webcam කියලා. එතකොට Linux එකට Windows එකට අන්න ඒ වගේ දෙකටම support කරනවා. ඊට අමතරව multiple connect options තියෙනවා. අන්න ඒ විදිහේ options ටිකක් තියෙනවා. ඒ වගේම මේකේ downloads විශාල ප්‍රමාණයක් තියෙනවා. ratings තියෙනවා. ඒක නිසා අපි දැන් මේක download කරලා බලමු. ඊට අමතරව අපි කරන්න ඕන දෙයක් තමයි phone එකේ download වෙනකොට PC එකට තියෙන කොටසක් තියෙනවා. ඒ කියන්නේ PC එක හරහා පාවිච්චි කරනකොට අපිට PC එකට download කරගන්න software එකක් තියෙනවා. ඒ app එක download වෙලා ඉවරයි. ඊට පස්සේ අපි open කරනවා. ඊට පස්සේ මෙතන thank you කියලා download තියෙනවා. ඊට පස්සේ අපි next යනවා. next ගිහිල්ලා අපි මේ Windows එකට download කරගන්න ඕනේ. අපි මේ download Windows client කියන එකට click කරලා මෙන්න මේ විදිහට Droid Cam client කියන එක ඊට පස්සේ ඒක download වෙනවා. ඒක MB 15.6 program එකක්. ඉතින් මේක download වුණාට පස්සේ අපිට පුළුවන් open කරලා yes දීලා install කරගන්න අපේ computer එකට. මෙන්න මේ විදිහට ඉස්සරහට ගිහිල්ලා finish දුන්නාට පස්සේ අපේ computer එකට අපි Droid Cam එක දාගෙන ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන්නේ ඒක ඕපන් කරගන්න. එතනදී අපිට කනෙක්ට් කරගන්න විදි කිහිපයක් දීලා තියෙනවා මේගොල්ලෝ. එකක් Wi-Fi network එකක් හරහා කනෙක්ට් කරගන්න පුළුවන්, USB හරහා කනෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ Wi-Fi server එකක් හදලා ඊට පස්සේ කනෙක්ට් කරගන්න පුළුවන්. මේ app එකේ කියලා තියෙනවා මේක මෙන්න මේ වෙබ්සයිට් එකකින් විතරක් download කරගන්න ඕගොල්ලෝ වෙන ඒවාට ගිහලා download කරගන්න එපා. දෙවෙනි එක විදිහට දීලා තියෙනවා mobile device එකේ PC device එකේ same Wi-Fi network එකකට connect වෙලා ඉන්න ඕනේ කියන දේ. එතකොට PC එකේ ගහන්න ඕනේ ෆෝන් එකෙන් display වෙන එක. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේ got it කියන එක දෙන්න. ඊට පස්සේ අපි මේකට allow කරන්න ඕනේ. මේ ටික ඒ permissions දෙන්න ඕනේ. මොකද කැමරා එකට access කරන්න. එතකොට මෙතන තියෙනවා device IP එක Droid Cam port එක. මෙතන port එක දීලා තියෙනවා. ඉතින් මෙතන ඒක type කරා නම් හරියනවා. ඊට පස්සේ USB device හරහා connect කරගන්න පුළුවන්. සමහර වෙලාවට ඒක දුන්නාට පස්සේ ඔයාගේ device එක ගන්නේ නැත්නම් ඔයා මේ විදිහට Wi-Fi වලින්ම කරගන්න පුළුවන්. මෙතන තියෙන්නේ Wi-Fi IP එක විදිහට අපි ගහමු 192යි තිතක් 168යි තිතක් 1යි තිතක් 101 කියන එක. ඊට පස්සේ port එක තියෙන්නේ 47යි 47 කියන එක. මේ වීඩියෝ ඔඩියෝ කියන එක select කරගෙන start දෙන්න පුළුවන්. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ඔයාගේ cam එක වැඩ කරනවා. ඉතින් ඒක වැඩ කරනකොට ඔයාගේ ෆෝන් එකනොත් මේ විදිහට record වෙලා පෙන්වනවා app එක on කරගෙන. ඊට පස්සේ අපිට පුළුවන් mute preview නම් mute preview කරගන්න. එහෙම නැත්නම් pop out window එකක් ගන්න පුළුවන් මේ විදිහට. එහෙමත් නැත්නම් මේකේ battery percentage එක තියෙනවා. ඊට පස්සේ controls ටික තියෙනවා මෙන්න මේ විදිහට.
ස්ටොප් නම් ස්ටොප් කරගන්න පුළුවන්. රීස්ටාර්ට් කරගැනීම හැකියාව තියෙනවා. ඊට පස්සේ settings වලට ගියාට පස්සේ ඔයාලට තියෙනවා මේ device එක active තියන්න ඕනි කියලා එක තියෙන වෙලාවට auto dim කරන්න පුළුවන්. කැමරා එකේ settings හදා ගන්න පුළුවන් fps අඩු කරලා battery save වෙන විදිහට. ඊට පස්සේ microphone settings ටික තියෙනවා. අන්න ඒ විදිහට settings හදා ගන්නත් පුළුවන් ඔයාලට. ඊට පස්සේ cam එක මාරු කරගන්නත් පුළුවන්. front එකද back එකද කියලා මෙතනින් select කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට මම පෙන්නන්නම් මේක කැමරා එක ටෙස්ට් කරලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. අන්න ඒ විදිහට කරලා බලමු. එතකොට අපි දැන් අර app එකේ open වුණාට අපි දන්නේ නැහැ මේක අපේ browser එකට zoom එක meeting එකක් ඉන්නකොට ඒ app එක කරා open වෙනවද නැද්ද කියන දේ. ඉතින් අපිට පුළුවන් මේ විදිහට type කරලා මෙන්න මේ විදිහට website එකට ගිහිල්ලා බලන්න මේක වැඩ කරන විදිහ ගැන. ඉතින් එතකොට මෙතනදී detecting media device එනවා. test my cam කියලා ඔබන්න. ඊට පස්සේ කැමරා එක allow වෙන්න ඕනේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් නම් වැඩ කරන්න ඕනේ මේකේ වාගේ lap එකේ cam එක. මගේ ලැප් එකේ කැම් එකක් තියෙනවා ඒක වැඩ කරන්නේ නැහැ මේ වෙලාවේ. එතකොට මේ වැඩ කරන්නේ ඔයාලට පේනවා ඇති මම මේ ෆෝන් එකෙන් ඔන් කරගත්තු එක තමයි වැඩ කරන්නේ. ඒ කියන්නේ ඔයා ෆෝන් එකේ තමයි මේ වෙලාවේ වෙබ්කැම් එක විදිහට වැඩ කරන්නේ. ලැප් එකක නෙවෙයි ඔන් වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයා මේ ඇප් එක හරහා ඔයාගේ වෙබ්කැම් එකේ අවශ්‍යතාවය ඉටු කරගන්නේ ෆෝන් එකක් පාවිච්චි කරගෙන. ඔයාලට පුළුවන් මේක ඕන සයිඩ් එකකට හරවලා කැමති විදිහකට තියාගන්න කැමරා එකේ ෆ්‍රන්ට් කැම් එකද බෑක් කැම් එකද කියලා සිලෙක්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක තමයි ගොඩක් කටි පාවිච්චි කරන ලේසිම ක්‍රමය. මොකද මේක Wi-Fi හරහා පාවිච්චි කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඒ Wi-Fi එකට දෙන්නම එක Wi-Fi එකට කනෙක්ට් වෙලා නැත්නම් ඔයාලට පුළුවන් කේබල් එක හරහාත් කනෙක්ට් වීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ඇප්ලිකේෂන් එකේ පල්ලෙහා තිබ්බ tools පාවිච්චි කරන්න පුළුවන් Pro version එකේදී ඒක ටිකක් සල්ලි දීලා ගන්න ඕනේ. ඊට අමතරව free version එකෙන් ඔයාලට chat options, background running option, connectivity options කිහිපයක් ඔයාලට connect වෙන්න පුළුවන් options කිහිපයක්, hotspot options කිහිපයක් වගේ දේවල් තියෙනවා. අවුලකට තියෙන අර apps දෙකක් install කරගෙන ටිකක් යන්න ඕනේ. හැබැයි ඉතින් පළවෙනි පාර මේක කරගත්තට පස්සේ ඔයාලට ඊළඟ පාර අමාරු වෙන්නේ නැහැ. ඒක පාටම connect වෙන්න පුළුවන්. ඊට අමතරව ඔයා එකම Wi-Fi network එකක ඉන්න ඕනේ. තව ඔයාලට පුළුවන් බලාගන්න Play Store එකට ගියොත් එහෙම මෙන්න මේ විදිහට IP webcam කියලා එහෙම type කරාට පස්සේ මේකත් ඒ විදිහේ app එකක්. ඉතින් තව apps ඕන තරම් තියෙනවා. download එකෙන් බලලා ගන්න. වැඩිපුරම තියෙන Droid Cam කියන app එක. ඔයාලට පුළුවන් use as webcam කියලා type කරන්න. එතකොට ඔයාට එනවා මේ වගේ application. මෙන්න මේ විදිහට මේ application තියෙනවා. IV cam එක, camo, fine cam, explicit contact. ඔන්න ඔය විදිහට විවිධාකාරයේ application හරහා ඔයාලට පුළුවන් මේ වැඩේ කරගන්න. ඉතින් ඔයා මේ application මම මුලින් කිව්වේ ඔයාලට හරියට වැඩ කරන්නේ නැත්නම් ඔයාලට පුළුවන් අනිත් application try එකක් දීලා බලන්න. ඔයාට සෙට් වෙනවද කියලා. ඉතින් මේ වගේ මේ විදිහට තමයි කරන්න තියෙන්නේ. ලොකු වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් වෙන සංකීර්ණ ක්‍රම තියෙන්නේ ඒවට වැඩිය මේ වගේ ඇප්ලිකේෂන් එකක් පාවිච්චි කරන්න වෙනවාට වෙබ්කැම් එකක් පාවිච්චි කරගන්න ඔයාගේ ෆෝන් එකේ මේ ඔප්ෂන් එක දීලා නැත්තම්. ඉතින් ඔයා Apple device එහෙම use කරනවා නම් ඔයාට කරන්න තියෙන ලේසිම app එක තමයි Epoch Cam කියන්නේ. ඉතින් ඒකෙන් ඔයාට පුළුවන් ඔයාගේ Apple හරහා ඔයාට connect වීමේ හැකියාව තියෙනවා. වෙබ්කැම් එකක් විදිහට Apple phone එක පාවිච්චි කරන්න. මම අර කලින් කිව්වේ app එක Apples වලට support කරන්නේ නැහැ. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන ඒ ටික මම හිතනවා ඔයගලන්ට පැහැදිලි වෙන්න ඇති කියලා කොහොමද ඔයාගේ ෆෝන් එක වෙබ්කැම් එකක් විදිහට use කරගන්නේ කියන එක. ඉතින් මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වුණා නම් channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.